සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. edX e-learning YouTube channel එකත් එක්ක එකතුලා ඉන්න ඔබ සියලු දෙනාටම. අද වීඩියෝ එකෙන් අපි අරන් ඇවිල්ලා තියෙනවා PowerPoint presentation එකක් කොහොමද PDF එකකට හරවගන්නේ කියලා. මේ සඳහා අපි ක්‍රම කීපයක් අද භාවිතා කරන විදිය පෙන්නනවා. මේ වගේ කීපයක් ඔබ මේනකොටත් දන්නවා ඇති, නොදන්නේවත් ඇති. වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න ඕන අපේ channel එකට තාමත් subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එක click කරලාම එන්න. එහෙනම් අපි වීඩියෝ එකට යමු. මුලින්ම මේ විදිහට ඔයාලට PDF කරගන්න අවශ්‍ය PowerPoint presentation එක PowerPoint වල open කරගන්න. ඔයාලා දැනට පාවිච්චි කරනවා ඇත්තේ මෙන්න මේ method එක PDF එකක් කරගන්න PowerPoint එකක්. file වලට ගිහින් save as කියන එක click කරලා මෙතනින් ඔයාලට අවශ්‍ය location එක select කරලා ඒක save කරගන්න අවශ්‍ය මෙන්න මේ save type එක දෙනවා PDF කියලා. දීලා මෙතන මේ විදිහට save කරාම ඒක save වෙනවා සාමාන්‍ය PDF file එකක් විදිහට. අපි බලමු මේක කරගන්න පුළුවන් තවත් method එකක්. මේක සමහරට දන්නවත් ඇති ඔයාලා නොදන්නව වෙන්නත් පුළුවන්. මෙන්න මෙතන save as එක වෙනුවට මෙන්න මේ export කියන එක click කරන්න. ඊට පස්සේ මේ උඩින්ම එනවා create PDF document කියලා එකක්. එතනින් මෙන්න මේක click කරන්න. ඊට පස්සේ එනවා මෙන්න මේ වගේ window එකකට. මෙතනින් සාමාන්‍ය විදිහට ඔයාලට අවශ්‍ය location එක දීලා මෙතන නමකුත් දීලා මෙතන automatically PDF කියන එක ඇවිල්ලා තියෙන්නේ select කරන්න දෙයක් නැහැ. ඊට අමතරව මෙතන තියෙන options දෙකක් මේ standard option එක. එහෙම නැත්නම් මේක ඇවිල්ලා file size එක වැඩි. මෙතනින් මේ option එක දුන්නාම නැත්නම් minimum size කියන එක තියෙනවා. ඒතර quality එකත් අඩුයි, file size එකත් අඩුයි. මෙන්න මේ options කියලා තැනක් පෙන්නනවා. අපි පොඩ්ඩක් ඒ options මොනවද කියලා බලමු. මේක click කරාට පස්සේ මෙන්න මේ වගේ window එකක් එනවා. ඒකෙන් මේ all කියන එක දුන්නාම මේ range එක යටතේ තියෙන all කියන එක දුන්නාම දැනට තියෙන මේ slide 31ම ඊට පස්සේ මේකේ PDF එනවා. ඊට පස්සේ මේ current slide කියන එක දුන්නොත් ඔයාලා දැනට මේ ඉන්න slide එක විතරක් PDF එකක් විදිහට export වෙනවා. එහෙම නැත්නම් මේ selection කියන එක දුන්නොත් ඔයාලට පුළුවන් control key එකත් එක්ක ඔයාලට මේ 31කින් කැමති slides ටිකක් විතරක් select කරලා PDF කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ slides කියන තැනින් ඔයාලට පුළුවන් මේකේ range එකක් දෙන්න පුළුවන් මේ විදිහට ඔයාලට කැමති range එකක් දීලා ඒ range එකේ තියෙන slides ටික විතරක් ඕන නම් පුළුවන් PDF කරගන්න. මේ විදිහ options කීපයක්ම මෙතන තියෙනවා. ඊට අමතරව මේ publish what කියන එකෙන් පුළුවන් ඔයාලට මේකෙන් මොන වගේ දේවල්ද export වෙන්නේ කියන එක select කරන්න. මෙතනින් ඔයාලට පුළුවන් සාමාන්‍ය slides විතර export කරන්න. මෙන්න මේ slides කියන එක select කරලා okay කරොත් ඔයාලට මෙන්න මේ විදිහේ ටිකක් තමයි බලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ සාමාන්‍ය slides විදිහටම එහෙම් පිටින්ම export වෙනවා. ඒතර මේ තිබ්බ slide එකම PDF එකක් වෙලා තමයි export වෙලා තියෙන්නේ. ඒතර ඊට අමතරව ඔයාලට මෙතනින් මේ slide වෙනුවට මේ handouts කියලා දුන්නොත් ඔයාලට මේ පැත්තෙන් උත්තර පේනවා මේ column එක highlight වෙනවා. ඔයාලට පුළුවන් මේ විදිහට vertical එහෙම නැත්නම් horizontal විදිහට slides කීපයක් එකම page එකේ print කරගන්න. horizontal විදිහට දුන්නොත් ඔයාලට මේ විදිහට 1 2 3 4 කියලා මේ අතර එනවා. vertical දුන්නොත් මේ අතර print වෙනවා. ඊට අමතරව pages ගන්න ඔයාලට පුළුවන් page එකක්ද page එකට තියෙන ඒ කියන්නේ slide ගන්න එකක්ද දෙකක්ද එහෙම නැත්නම් ඒ වගේ 9ක් දක්වා ඔයාලට select කරන්න පුළුවන්. ඒතර මේ විදිහට select කරලා okay කියන එක click කරොත් මෙන්න මේ විදිහ එකක් තමයි ඒතර publish වෙන්නේ. ඒවල මේක දැකලා ඇති ගොඩක් වෙලාට ඔයාලට හම් වෙන print out වල මෙන්න මේ වගේ දැකලා ඇති. ඒතර මේ මෙන්න මේ වගේ එකක් ගන්න අර පෙන්නව method එකට. එතකොට මේක එක page එකට 6ක් print වෙලා තියෙනවා slide. ඔයාලට මේ විදිහට 9ක් දක්වා print කරගන්න පුළුවන් කියලා තමයි දකින්න ඇති. ඊළඟට තියෙනවා තව ක්‍රමයක්. ඒකේදී ඔයාලට පුළුවන් notes pages විදිහට දෙන්න. එතකොට වෙන්නේ ඔයාලට පුළුවන් slide එකට ඇටින් note එකක් දාන්න. ඒ කියන්නේ slide එක මොකක්ද කියලා පොඩි note එකක් ඇටින් දැම්මොත් ඒ note එකත් එක්කම print කරන්න දාන්න පුළුවන්. මෙන්න මේක දාලා okay කියන එක click කරොත් එතකොට එන්නේ මෙන්න මේ වගේ එකක්. එතකොට මේ slide එක යට මෙන්න මේ වගේ note මොනවා හරි දාලා තියෙනවා. මෙතන ඒ විදිහට display වෙනවා. ඒකත් එක්කම තමයි දැන් මේ print වෙලා තියෙන්නේ. එතකොට ඒකත් එක්ක මේ විදිහට print කරගන්න අවශ්‍ය නම් පුළුවන්. එහෙමත් නැත්නම් තව ක්‍රමයක් තියෙනවා outline view එක. කියන්නේ මේ slide වල තියෙන කරුණු ටික විතරක් තමයි outline view එකෙන් දුන්නොත් print වෙන්නේ. එහෙම නැත්නම් PDF කරගන්නේ. මෙන්න මේක click කරලා okay දුන්නොත් මෙන්න මේ විදිහ එකක් තමයි ඔයාලට ලැබෙන්නේ. එතකොට මේ වගේ ඒකේ තියෙන outline එක විතරක් මේ විදිහට PDF වෙලා export වෙනවා. ඔයාලට මේක print කරගන්න පුළුවන් අවශ්‍ය නැත්නම් PDF එක විදිහට පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මේ කියන ක්‍රම හතරට පුළුවන් ඔයාලට මෙතනින් export කරගන්න. ඊට අමතරව මේ පල්ලෙහා තියෙන ඔයාලට කැමති නම් මේවා select කරන්න පුළුවන් frame slides විදිහට. නැත්නම් include hidden slides මොනවා හරි දාලා තියෙන ඒවත් include කරගන්න. මේ කැමති දෙකක් tick කරන්න untick කරන්න පුළුවන්. ඒ විදිහට ඔයාලට කැමති විදිහට මේක කරලා okay කරලා අර මම පෙන්වපු විදිහව export කරගන්න පුළුවන්. එහෙනම් දැන් අපි බලමු PowerPoint එකක් PDF එකක් කරගන්න පුළුවන් තවත් එක් ක්‍රමයක්. මම මුලින්ම පෙන්වුවා මේ file කියන එකෙන් ගිහිල්ලා save as එකෙන් කරගන්න විදිහ, ඊළඟට export එකෙන් කරන විදිහ. අපි දැන් බලමු මේ print function එකනොත් ඔයාලට පුළුවන් PDF එකක් කරගන්න PowerPoint එකක් ලේසියෙන්ම. මේ විදිහට මේ file කියන එකේ තියෙන print කියන එක click කරන්න. ඊට පස්සේ මේ print කියන තැනින් මේක print එක වෙනකොට ඔයාලා දෙන්න Microsoft print to PDF කියන එක. දැන් ඒක තමයි අවිල්ලා තියෙන print එකක් මේක නැති නිසා ඒක click කරලා මෙතන මේ settings කියන එකෙන් ඔයාලට පුළුවන් මොන වගේ විදිහටද මේ slide කොහොමද print කරගන්නේ කියන එක දෙන්න. මෙන්න මේ full slide විදිහට දැන් මේ තියෙන විදිහට ඕන නම් පුළුවන් page එකට full slide එක විදිහට දෙන්න. එහෙම නැත්නම් මෙතන තව options තියෙනවා. අර note pages විදිහට දෙන්න. එහෙම නැත්නම් මෙතන තියෙන අර outline එක විතරක් වෙන විදිහට save කරලා දෙන්න.
ඊට පස්සේ තව තියෙනවා මේ හෑන්ඩ් අවුට්ස් උත් ඔයාලට අර මම කලින් පෙන්වු විදිහටම පේජ් එකට ස්ලයිඩ් එකක් දෙකක් තුනක් ඒ ආකාරයෙන් එන්න විදිහට සේව් කරලා මෙතන දෙන්න පුළුවන්. ඒ අවශ්‍ය සෙටින්ග් එක මෙතනින් හදාගත්තට පස්සේ මේ print කියන එක දෙන්න. ඒක දුන්නාට පස්සේ ඔයාලට සාමාන්‍ය විදිහට නම් මෙන්න මේ විදිහ මේක කොහෙටද සේව් කරන්න ඕනේ කියන විස්තර ටිකත් එක්ක ඔයාලට දීලා ලොකේෂන් එක සිලෙක්ට් කරලා මෙතන ෆයිල් නේම් එකක් දීලා මේ සේව් කෙනෙක් ක්ලික් කරන් විතරයි තියෙන්නේ. ඒතර ඔයාලා මේ සිලෙක්ට් කරපු ක්‍රමයට ඔයාලට මේක ලබා ගන්න පුළුවන් PDF එකක් ආකාරයෙන්. මේක තමයි PDF එකක් කරන්න පුළුවන් දෙවෙනි ක්‍රමය PowerPoint presentation එකක්. අපි මේ වෙනකොට බැලුවා කොහොමද PowerPoint presentation එකක් PDF එකක් කරන්න කියලා ක්‍රම කීපයකින්. ඇත්තටම අයියේ අපි PowerPoint presentation එකක් PDF එකක් කරන්නේ. බොහෝ දුරට ඒක හදපු එහෙම නැත්නම් ඒක edit කරලා create කරපු කෙනාට ඇරෙන්න වෙනත් කෙනෙකුට view කරන්න මේක යවනවා නම් PDF එකක් විදිහට තමයි අපි යවන්නේ. ඒක අපි බොහෝ දුරට යවන්න භාවිතා කරන්නේ email. ඉතින් මේ PowerPoint එකෙන්ම දීලා තිනවා PDF එකක් නොකර කෙලින්ම මේක click එකකින් email කරන්න පුළුවන් ක්‍රමයක්. අපි දැන් බලමු කොහොමද PowerPoint එකක් PDF එකක් විදිහට directly PowerPoint through ඉදන්ම email කරන්න කියලා. අපි ඒකට අපිට අවශ්‍ය නැහැ මේ quick access toolbar කියන එක. ඉතින් අපි මේ ribbon එකට ගිහිල්ලා right click කරලා මෙන්න මෙතනින් show quick access toolbar below ribbon කියන එක click කරන්න. එතකොට මෙන්න මේ විදිහට ඔයාලට quick access toolbar එක එනවා. එතනින් තාම මේ button එක මෙතන display වෙන්නේ නැහැ. අපි ඒක මෙතනට display කරගන්න මේ විදිහට right click කරලා customize quick access toolbar කියන එක දෙන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට එනවා PowerPoint options ටිකක්. එතනින් මේ පළවෙනි drop down list එකෙන් ඔයාලා click කරලා all commands කියන එක දෙන්න. all commands කියන එක දුන්නාට පස්සේ මෙතනට එනවා commands මේකේ තියෙන ඔක්කොම ටික පෙන්නනවා. මෙතනින් අපිට අවශ්‍ය වෙන්නේ email යවන command එක. මේකේ ඔක්කොම alphabetical order එකට තියෙන්නේ. ඒ නිසා e අකුරට එනකම් පල්ලෙහාට යවන්න බය නැතුව ඊට පස්සේ e අකුර ආවට පස්සේ එතනින් හොයාගන්න මෙන්න මේ email as PDF attachment කියන එක. ඒක click කරලා මෙන්න මේ add කියන එක මෙතනින් click කරන්න. එතකොට මේක දකුණු අත පැත්තට මේ විදිහට එනවා. මෙන්න මෙතනින් okay කියන එක දෙන්න. ඔයාලට අවශ්‍ය දේවල් මෙතන මොනවා හරි තියෙනවා නම් මෙතනින් remove කරගන්නත් පුළුවන් click කරලා. මේ email as PDF attachment කියන එක දකුණු අත පැත්තට ආවට පස්සේ okay කියන එක දුන්නාම මෙන්න මේ විදිහට මෙතෙන්ට එනවා. ඊට පස්සේ ඔයාලට තියෙන මේ PDF එක ඒ කියන්නේ හදලා ඉවරනාට පස්සේ මෙන්න මේක මේ විදිහට click කරන්න. click කරපු ගමන් ඔයාලට මේක email එකක් විදිහට forward කරන්න පුළුවන් වෙනවා. එන්න ඒක ඒ ටික තමයි මේ open වෙන්නේ. මෙන්න මේ ආකාරයට ඔයාලට Outlook open වෙලා Outlook එකෙන් පුළුවන් ඔයාලට කැමති කෙනෙකුට මෙතන email එක type කරලා මේක යවන්න. එතකොට මේක directly PDF එකක් විදිහටම තමයි යන්නේ. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් PowerPoint වල ඉඳලා ඔයාලා හදන presentation ඕනම එකක් කෙලින්ම PowerPoint එකේ ඉඳලාම email කරන්න පුළුවන්. ඒ email වල යන්නේ මේ විදිහට මේක PDF එකක් විදිහට හැදිලා. ඔයාලට මෙතන email address එක දාලා මෙතන body එකට අවශ්‍ය දේ type කරලා ඔයාලට පුළුවන් මේක ඕනම වෙලාවක යවන්න. ඉතින් මේ ආකාරයෙන් තමයි ඔයාලා PowerPoint එකේ තියෙන presentation එකක් PDF එකක් කරලා කෙලින්ම තව ඕනම කෙනෙකුට email කරන්නේ. ඔයාලා මෙතනින් ඒ button එක දාගත්තා. එතනින් directly එක click එකකින් යවන්න පුළුවන්. ඉතින් අපි අද බැලුවා කොහොමද PowerPoint presentation එකක් PDF එකක් කරන්නේ සහ ඒක කරන විදිහ ක්‍රම. ඊට පස්සේ අපි අන්තිමට කියලා දුන්නා PowerPoint presentation එකක් කෙලින්ම PDF එකක් විතර එක click එකකින් කොහොමද PowerPoint ඉඳලා email කරන්න කියලා. ඉතින් අපි වීඩියෝ එකෙන් අද ඔයාලා ගොඩක් දේවල් ඉගෙන ගන්නත් කියලා හිතනවා. පල්ලා comment section එකේ ඔයාලට තියෙන ඕනම ප්‍රශ්නයක් type කරන්න. මම ඒවට උත්තර එවනවා. මම හිතනවා අද වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති සහ ඔයාලා එකෙන් ගොඩක් දේවල් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් ඔයාලා අපේ channel එකට අලුත් නම් අපේ channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරන්න. මේ වගේ අලුත් වීඩියෝ එකක් දානකොට ඔයාලට ඒක notification එක එවෙලම ලබා ගන්න පුළුවන්. ඉතින් නැවතත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙනකම් ඔබට සුබ දවසක්.